සාධන පිළිගන්නවා SN අනුප කියන YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද Photoshop download කරන්නේ free කියලා. ඉතින් ඕගොල්ලන් Photoshop website එකට ගියාම ඔයගොල්ලන්ට පෙනේ download කරගන්න යම් කිසි මුදලක් ගෙවන්න ඕනේ. නමුත් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා කිසිම මුදලක් නොගෙවා කොහොමද හරිම Photoshop ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේක ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. ඒක නිසා ගොඩක් අය Photoshop කියන එක අයින් කරලා එහෙම නැත්නම් Photoshop කියන එක වෙන ඒවා පාවිච්චි කරන වෙන ෆොටෝ එඩිට් කරන ඇප් පාවිච්චි කරන එහෙම නැත්නම් සල්ලි ගෙවලා පාවිච්චි කරන ඒ හේතුව නිසා තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් ඒක නිසා මටත් මේක තිබ්බ ප්‍රශ්නයක්. ඒක නිසා තමයි මම මේ වීඩියෝ හැදුවේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මගේ YouTube channel subscribe කරන්න. ඉතින් හැපැත්තෙන් තියෙන bell icon එක click කරාම තමයි මම මොන හරි වීඩියෝ එකක් දැම්මම ඔයගොල්ලන්ට notification ආකාරයකින් ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද 100% සාර්ථකව Photoshop download කරගන්න කියලා. හරි ඉස්සෙල්ලාම අපිට ඕන වෙනවා ඉන්ටර්නෙට් බ්‍රවුසින් කරන ඇප් එකක්. ඉතින් මම ඒක සඳහා Google Chrome එක තෝරගන්නවා. Google Chrome එකේ මම search කරනවා get into PC කියලා. get into PC. ඉතින් එහෙම search කරලා enter ඔබන්න. ඉතින් search කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් මේකේ link එක අනිවාර්යයෙන්ම මම description එකේ දාලා තියෙනවා. ඊට පස්සේ මේකේ search bar එකක් තියෙනවා. search bar එකේ search කරන්න ඕනේ Photoshop 2021. ඉතින් ඔයගොල්ලෝ මේ වෙනකොට සමහරට දන්නවා ඇති Photoshop 2000 මම මෙතන පෙන්නන්නම් Photoshop 2022 ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා. නමුත් මම මේක රෙකමන්ඩ් කරන්නේ නැහැ. මම මේකේ වැරදීම් ටිකක් දැක්කා. ඉතින් ඒක නිසා මම මේක එච්චර රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයගොල්ලන්ට කැමති නම් 2022 කියන එක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. සමහරට මට වෙන්න ඇති එහෙම වැරද්දක් වෙන්නේ ඔයගොල්ලන්ගේ සමහරට වෙන්නේ නැතුව ඇති. ඉතින් ඒක නිසා මම කොහොම නමුත් මම Photoshop 2021 කියන එක ඉන්ස්ටෝල් කරගන්න කොහොමද කියලා මම කියලා දෙනවා. ඉතින් මේක ඔබන්න ඕනේ මේ ආකාරයට ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාම මේ වගේ එකක් එනවා. ඉතින් මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවා Photoshop එකක් ස්ක්‍රීන්ෂොට් ගහලා. ඉතින් මම මේක යටටම යනවා. ඉතින් යටටම ගියාට පස්සේ මේ වගේ ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරන කාලෙන් බලන්න ඔයගොල්ලන්ට අඩුම තරමේ මෙන්න මේ ටික තියෙන්නම ඕනේ. ඉතින් බලමු මොනවද ඕනේ කියලා. ඔපරේටින් සිස්ටම් එක අනිවාර්යයෙන්ම Windows 7 8 මෙන්න මේ ගානවල වල එකක් තියෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඇති කියලා. නමුත් මේකේ Windows 11 කියන එක නැහැ. ඉතින් ඒක පොඩි ප්‍රශ්නයක් වෙනවා. මේක Windows 10 ඒ නිසා ප්‍රශ්නයක් නැහැ. Windows 11 බැලු මෙමරිය RAM එක GB අඩුම ගානේ GB එකක් වෙන්න ඕනේ. ඉතින් hard disk එක බැලුවොත් GB 3ක්වත් වෙන්න ඕනේ. ඉතින් GB 3ක් නම් අනිවාර්යයෙන්ම තියෙනවා. අනිවාර්යයෙන්ම RAM එකත් GB එකක් තියෙනවා. ඉතින් ඒ වගේ ටිකක් තියෙනවා. ඉතින් මේක download කියන එක ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම download කරන්නේ මොකද මම download කරලා තියෙන්නේ මේකේ size එක නම් GB 2.3. ඉතින් ඔයගොල්ලෝ මේක download කරගන්න. හරි දැන් ඔයගොල්ලන් ඒක download වුණ location එකට යන්න ඕනේ. ඉතින් මම this PC එකේ downloads වල තමයි මගේ location එක තියෙන්නේ. ඉතින් මම ඒකට යනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන මේ වගේ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ මෙන්න මේ වගේ නිකම් පොතක් වගේ නැත්තම් ඔයගොල්ලන්ට දෙයක් download කරගන්න වෙනවා. හරි මේ වගේ ඔයගොල්ලන්ට ඉන්නේ නැත්තම් Google Chrome එකේ internet access කරන එකක මේක search කරන්න ඕනේ rad lab කියලා search කරන්න ඕනේ. මේකේ rad කියලා search කරන්න ඕනේ. ඊපස්සේ මේකේ link එකක් මම description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පහසු වෙන්න. ඉතින් ඒකේ downloads වලට යන්න ඕනේ. downloads වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේක download කරගන්න මොකක්ද download කරගන්න ඕනේ කියලා කියනවා. ඉතින් ඔයගොල්ලන්ගේ මේ දෙකෙන් එකක් තමයි download කරගන්න ඕනේ. Windows වල නම් ඉතින් ඒකෙදී
මොකක්ද ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ කියලා this PC එකේ properties වලට යන්න ඕනේ. ඉතින් මෙහෙම settings open වෙලා ඒක properties වෙනවා. ඉතින් ඒකේ system type එක 64 bit. ඒ ඔයගොල්ලන්ගේ මගේ 64 bit. ඉතින් ඒක නිසා මම 64 bit කියන එක download කරගන්න. ඔයගොල්ලන්ගේ 32 bit නම් ඔයගොල්ලන් ඒක download කරගන්න. ඉතින් මම මේක තමයි download කරගන්නේ. ඒක click කරාම මේ වගේ download වෙනවා. ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මම මේක setup කරගන්න විදිය මම පෙන්නන්නේ නැහැ. මොකද මගේ එකේ download වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට සාමාන්‍ය normal app එක setup කරගන්න වගේ පොඩ්ඩක් වෙනස්. මේක install කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම Photoshop කරගන්න විදිය පෙන්නන්න. ඉතින් මේ තියෙන application එක මම Photoshop එකේ මේක තියෙනවා. right click කරලා extract file කියන එකට ඔබන්න click කරන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ එකක් එනවා. ඊට පස්සේ ඒකෙදි okay කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් okay කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මම ආය යන්නම් අර get into PC කියන එකට ඒකේ තිබ්බා password එක මෙන්න මෙතන තියෙනවා password කියලා 1 2 3 කියලා තමයි තියෙන්නේ. 1 2 3 කියලා දීලා මෙතනින් okay ඔබන්න මම ඒක okay කිව්වහම මේක setup වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක නිසා sorry දැන් මේ setup වෙන්නේ මේක යනවා මේ වගේ එකම වගේව තියෙනවා මේ මොල් කියලා දෙනවා. ඒගොල්ලන්ගේ ඒ වගේ එකක් නම් ඉන්නේ නැති වෙනවා. මොකද මම දෙපාරක් දැන් setup කරගත්ත නිසා ඒ වගේ එකක් ආවේ. මේක මෙහෙම ටිකක් වෙලා යනවා මේක පිරෙන්න. හරි දැන් ඔයගොල්ලන්ට පේන එක වෙලා ඉවරයි. ඒකෙදි ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා Adobe Photoshop කියන එක ක්ලික් කරන්න. ඉතින් මගේ දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ එකක් ඇත්තේ. ඉතින් මේක right click කරලා run as admission කියන එක දෙන්න. එතකොට ඔයගොල්ලන්ගේ එක දැන් setup වෙනවා. ඉතින් එහෙම තමයි 100% සාර්ථකව free download කරන්න පුළුවන් මේවා Adobe Photoshop කියන app එක. ඉතින් මේක මෙහෙම තමයි මේ වීඩියෝ එක ගේන්න හැදුවේ. ඉතින් ඔයගොල්ලන් තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම මොන හරි notification එකක් දැම්ම මම මොන හරි වීඩියෝ එකක් දැම්මම ඔයගොල්ලන්ට notification ආකාරයකින් ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා ඔයගොල්ලන් මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවන්ටත් දකින්න share කරන්න. ඉතින් අපි මේ වගේ හොඳ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලන්ට බැලුවට ගොඩක් ස්තුතියි.